ආයුබෝවන් දුවේ පුතේ අද ගුරු ගෙදර වැඩසටහනින් මේ ගුවන් කාලයේ වෙන් වෙලා තියෙන්නේ 8 ශ්‍රේණිය තොරතුරු සහ sannivedana තාක්ෂණය විෂය පිළිබඳ සාකච්ඡා කිරීමටයි. ඉතින් අද අපි හමුවන්නේ පහුගිය සතියේ අපි කතා කළ සංඛ්‍යා පද්ධති පාඩමේම තවත් කොටසක් සාකච්ඡා කිරීමටයි. ඒ මොකද්ද? පරිගණකය තුලින් ලොව දකිමු. අපි කොහොමද සංඛ්‍යා පද්ධති ඇසුරෙන් ලබාගත් දැනුම භාවිතා කරලා පරිගණකය සහ එහි අන්තර්ගතයේ පරිගණකය තුල කොහොමද අපි දෙන ලද දත්ත සහ උපදෙස් හසුරුවන්නේ කියන කාරණය පිළිබඳවයි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. මෙම ඒකකයේ මගින් ඔබට උපදෙස් සහ දත්ත පරිගණකයේ නිරූපණය කරන්නේ කෙසේදයි පිළිබඳ විමර්ශනය කිරීම පිළිබඳ නිපුණතාවය ලබා ගන්න පුළුවන්. So, from this lesson, you will be able to investigate how instruction and data represented in the computer. And then you will be meet the competency level appreciates the working logic in computers. ඒ වගේම පරිගණකයේ ක්‍රියාකාරී තර්කණය අගය කරයි යන නිපුණතා මට්ටමට ළඟා වෙන්න පුළුවන්. මෙම ඒකකයේ හැදෑරීමෙන් පසු පරිගණකය තුල දුයිමේ සංකේත ඇසුරින් දත්ත නිරූපණය කරන්නේ කොහොමද කියලා ඔබට අවබෝධයක් ලැබේවි. After you finish this lesson, you will be able to understand how to represent data in a computer in binary format. දුවේ පුතේ පරිගණකය තුල දත්ත නිරූපණය කරන්නේ කොහොමද කියලා අපි අද දවසේ කතා කරන්නයි යන්නේ. So, you have a question how to represent data and instruction on computer. පරිගණකය. ඔයාලා පරිගණක භාවිතා කරන්නේ මොකටද? දුවලා පුතාලා පරිගණකයක් අරගෙන ඒ ඉස්සරහා ඉඳගෙන මොනවද කරන්නේ? පරිගණකය ඔයාලා වැඩිපුරම භාවිතා කරන්නේ මේ දවස්වල නම් අධ්‍යාපන කටයුතු සඳහා. පරිගණකයේ පමණක් නෙවෙයි ඉලෙක්ට්‍රොනික උපාංග, ජංගම දුරකථන, ටැබ්ලට් පරිගණක, ඒ වගේම අත්ල පරිගණක, ඒ හැම දෙයක්ම ඔයාලා භාවිතා කරනවා මේ දවස්වල ඉගෙනීමේ කටයුතු සඳහා. ඒ වගේම ඊට අමතරව මොනවද පරිගණකයේ භාවිතා කරලා කරන්නේ? එක එක ලියුම් ටයිප් කරන්න, වාර්තා හදන්න, ඇගීම් වලට අවශ්‍ය පිළිතුරු සටහන් කරලා ලස්සන නිර්මාණාත්මක ඉදිරිපත් කිරීම කරන්න. ඒ වගේම ඔයාලා ජංගම දුරකථනයෙන් එහෙම නැත්නම් ඩිජිටල් කැමරා එකෙන් ලබා ගන්න රූප පරිගණකයට ඇතුළත් කරන්න. ඒ රූප භාවිතා කරලා විවිධ කාඩ්පත් විවිධ නිර්මාණ කරන්න, වීඩියෝ පට හදන්න. ඒ වගේම මයික්‍රොෆෝනය භාවිතා කරලා පරිගණකයට සින්දුවක් කියන්න පුළුවන්, විවිධ කතා කරන්න පුළුවන් ඕගොල්ලන්ට. විවිධ දේවල් කරන්න පරිගණකය භාවිතා කරනවා. එතකොට පරිගණකයේ තියෙනවා මේ දේවල් කරන්න අවශ්‍ය විවිධ මෘදුකාංග. ඒ දේවල් භාවිතා කරලා අපි විවිධ කාර්ය ඉටු කර ගන්නවා. පරිගණකය කියන්නේ අද දුවලා පුතාලට නැතුවම බැරි උපාංගයක්. ඔබගේ සියලු වැඩ කටයුතු පහසු කරගන්න පරිගණකය භාවිතා කරන්න පුළුවන්. So, why you are using computer? What are the things you can do with the computer? So, let's see what are the things you can do with the computer. You can add some text into the computer and you can insert some audio, videos to the computer from your digital camera or smartphone, or you can make some reports, or you can do your assignments using computer, and there are several softwares to do whatever we want using computer. So, computer is very useful device for us. So, it is the computer we use for different processes. අපි පරිගණකය විවිධ කාර්ය තොරතුරු ආශ්‍රයෙන් විවිධ කාර්ය ඉටු කරගන්න භාවිතා කරනවා. ඉතින් මේ කාර්ය ඉටු කරගන්නකොට පරිගණකය කොහොමද අඳුනගන්නේ? අපි මේ මොනවද කරන්නේ? අපි මේ මොනවද පරිගණකය ඇතුළට දෙන්නේ කියලා
So how come computer understand what we are giving as instructions and the data? So that is why we have 0 and 1. From the 0 and 1 values, computer understand all the data and instructions we feed to the computer. බිංදුව සහ 1 කියන අගයන් මගින් තමයි පරිගණකය අපි මේ දෙන ලද සියලුම දත්ත සහ තොරතුරු අවබෝධ කරගන්නේ. අපි ඇතුළත් කරන සියලුම දේවල් පරිගණකය බිංදුව සහ 1 බවට පරිවර්තනය කරනවා. එතකොට අපි බලමු බිටු, බයිට සහ දුයිමය අගයන් කියන්නේ මොනවද කියලා. bits, bytes and binary values. මම ඉස්සෙල්ලා කිව්වා වගේම පරිගණකය තුල භාවිතා වෙන්නේ බිංදුව සහ 1 කියන අගයන්. බිංදුව සහ 1 කියන අගයන් මගින් අපි පරිගණකයක් තුල on සහ off අවස්ථාව නිරූපණය කරනවා. Inside the computer we use 0 and 1 values. So when we giving data and instructions to the computer, it convert everything to the 0 and 1s. So inside the computer, 0 is off state and 1 is on state. දැන් අපි බලමු පරිගණකයේ තුල 1 කියන අගය දැමීමෙන් අපිට on අවස්ථාව මේ ආකාරයට නිරූපණය කරන්න පුළුවන්. 1 නම් බල්බය දැල් වෙනවා. බිංදුව නම් බල්බය දැල් වෙන්නේ නැහැ. off අවස්ථාව නිසා 1 කියන හැම තැනම බල්බය දැල් වෙනවා. බිංදුව ලැබෙන හැම අවස්ථාවෙම බල්බය දැල් වෙන්නේ නැහැ. So this is a simulation to identify on and off states inside the computer. So when you get 1 as the input, the bulb will be switched on. And when you don't get any input, if you get the input as 0, the bulb will be in off state. So this is just the simulation when you get 1 and 0 as the inputs. එතකොට ඔයාලට දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ පරිගණකයේ තුල සියලුම දත්ත අපි ලබා දෙන සියලුම දත්ත සහ උපදෙස් පරිවර්තනය කරන්න 1 සහ බිංදුව බවට දුයිමය අගයන් භාවිතා කරලා මේ අගයන් අපි බිටු, බයිට සහ දුයිමය අගයන් විදියට හඳුනා ගන්නවා. මෙම දුයිමය අගයන් අපිට මේ දැක්වෙන ආකාරයට කාණ්ඩ කරන්න පුළුවන්. අපිට පරිගණකයේ තුල දක්නට ලැබෙන කුඩාම ඒකකය වන්නේ නිබල් එක. එක නිබල් එකක් කියන්නේ bits 4ක්. ඒ කියන්නේ බයිට් එකකින් භාගයක්. අපි බයිට් එකක් කියන්නේ බිටු 8කට. එක බයිට් එකක් කියන්නේ bits 8යි. ඒ වගේම කිලෝබයිට් එකක් කියන්නේ bytes 1024ක්. මෙගාබයිට් එකක් කියන්නේ කිලෝබයිට් 1024ක්. ගිගාබයිට් එකක් වෙන්නේ මෙගාබයිට් 1024ක්. ටෙරාබයිට් එකක් වෙන්නේ ගිගාබයිට් 1024ක්. අපි පරිගණකය තුල සිදු කරන සියලුම කාර්යයන් සිද්ධ වෙන්නේ මේ බිටු සහ බයිට ආශ්‍රයෙන්. ඔයාලා අහලා ඇති පරිගණකයක් ඕගොල්ලෝ අලුතෙන් මිලදී ගන්න යනකොට RAM එක කොච්චරක් තියෙන්න ඕනේද? processor එකේ size එක කීයද? ඒ වගේ දේවල් කියනවා. RAM එක 4GB වෙන්න ඕනේ. processor එක මෙච්චර ප්‍රමාණයක් තියෙන්න ඕනේ. hard එක 1TB වත් වෙන්න ඕනේ කියලා අද කාලේ පරිගණකයක් ගන්න ගියාම කියනවා. ඒ කියන්නේ මේ ප්‍රමාණ වලින් RAM එක 4GB කියන්නේ ගිගාබයිට් 4ක්වත් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙගාබයිට් 1024 වගේ ඒවා 4 ගුණයක් තියෙන්න ඕනේ. එතකොට අපිට පරිගණකය භාවිතා කරලා වේගයෙන් වැඩ කරගන්න පුළුවන්. ඒ වගේම hard disk එක 1TB වෙන්න ඕනේ කියන්නේ ටෙරාබයිට් එකක ප්‍රමාණයක් hard disk එක තියෙන්න ඕනේ. hard disk එක අපි මොනවටද පාවිච්චි කරන්නේ? අපේ දත්ත ගබඩා කරන්න. ඒ කියන්නේ ටෙරාබයිට් එකක hard disk එකක් තියෙන පරිගණකයක් මිලදී ගත්තාම අපිට විශාල ගොනු ප්‍රමාණයක්, files ප්‍රමාණයක් අපේ පරිගණකයේ ගබඩා කරගන්න පුළුවන්. So this is how you can represent bytes, bits and binary values in a computer. So one nibble
is equal to 4 bits and 1 byte is equal to 8 bits. 1 kilobyte is 1024 bytes. 1 megabyte is equal to 1024 kilobytes. And then 1 gigabyte is equal to 1024 megabytes. And 1 TB, 1 terabyte is equal to 1024 gigabytes. You may have heard that when we are going to buy a computer, you need to buy a 1 TB hard disk computer or the 4 GB RAM likewise. So what did you mean by it? So when you are going to buy 1 TB hard disk, you can store lots of file inside your computer. So TB is the very large size and you can have lots of file and you can store lots of file inside the hard disk when you buy 1 TB hard disk computer. And when you called 4 GB RAM, it's about the speed. When you buy a computer with 4 GB RAM, you can have lots of speed with your computer, and then when it becomes 8 GB, then the speed will also increase. Then let's see how to represent data and instruction on computer. දැන් අපි බලමු දත්ත සහ උපදෙස් පරිගණකයේ නිරූපණය කරන්නේ කොහොමද කියලා. මේ බලන්න අපි දත්ත දකින ආකාරය සහ පරිගණකයේ දත්ත දකින ආකාරය. මෙතන තියෙනවා Happy New Year කියලා. Happy New Year කියන අක්ෂරමාලාව අපිට ඒ විදිහටම පේනවා. 1 2 3 4 කියන ඉලක්කම් අපි ඒ විදිහටම දකිනවා සංඛ්‍යා විදිහට. ඒ වගේම මේ ඔයාලා ආස කරන කාටුන් රූපයක් තියෙනවා. එයත් අපි රූපමය ආකාරයට දකිනවා. මේ පුංචි දුවෙකුයි පුතෙකුයි කතා බහ කරනවා. හඬ පිට කරනවා. අපි ඒක හඬක් විදිහට අවබෝධ කරගන්නවා. ඉතින් පරිගණකයටත් මේ හඬ, අක්ෂර, රූප, ඉලක්කම් හැමදේම ඒ විදිහටම අවබෝධ කරගන්න පුළුවන්ද? මම ඉස්සෙල්ලත් දුවල පුතාලට කියලා දුන්නා පරිගණකය මේ හැම දෙයක්ම අවබෝධ කරගන්නේ එක සහ බිංදු රටාවන් විදිහට. අපි ඇතුළත් කරන අක්ෂර, සංඛ්‍යා, රූප, හඬ හැම දෙයක්ම එක සහ බිංදු රටා විදිහට තමයි පරිගණකය දකින්නේ. මේ හැම දෙයක්ම එක සහ බිංදුවට අදාළ රටාවන්ට පරිවර්තනය කරලා පරිගණකය නැවත අපි ඉදිරිපත් කරපු උපදේශයම අපිට පරිගණකයේ තිරය හරහා හෝ අපිට අවුට්පුට් එකක් විදිහට ස්පීකර් එක හරහා හඬක් නම් ස්පීකර් එක හරහා ලබා දෙනවා. So let's see how human see the things and how computer look at the things. So this is Happy New Year text and this is a number sequence and this is an image and there is a little boy and girl is speaking something. So we see them as it is. Images we see as it is. Numbers as the numbers. Text as the text. And sound we listen as sounds, as humans. But is computer also listen them as sounds, or it see images as images, or text or numbers as it is? No. Earlier also I told you computer can't understand whatever the data or instructions we given to the computer as it is. So computer only understand 0 and 1s. So everything we input to the computer as data or instruction, computer will convert everything to the ones and zeros. So there is a sequence of ones and zeros inside the computer. Central processing unit will be converted them and then in the monitor it will appear as the data or instruction we gave. දැන් අපි බලමු පරිගණකය තුල අක්ෂර නිරූපණය කරන්නේ කෙසේද කියලා. Let's see how to represent text in computer. අපි
කීබෝඩ් එක යතුරුපූර්ව භාවිතා කරලා ඒ කියන අක්ෂරය ටයිප් කළාම මධ්‍ය සැකසුම් ඒකකයෙන් එම අක්ෂරය ද්විමය 0.1 අගයන් බවට පරිවර්තනය කරනවා. ඉන්පසු අපිට පරිගණක තිරයේ ඒ අක්ෂරය ලෙස පෙන්눔 කරනු ලබනවා. So when we input A as the keyboard input, the central processing unit will convert it to the 1 and zeros, and then it will appear as A in our monitor. පරිගණකය තුල මේ ආකාරයට අක්ෂර නිරූපණය කිරීම සඳහා විවිධ කේතන ක්‍රම යොදා ගන්නවා. අපගේ පාසුව සඳහා විවිධ කේතන ක්‍රම හඳුන්වා දී තිබෙනවා. මෙහිදී මම පෙන්눔 කරලා තියෙන්නේ ASCII කේතන ක්‍රමය. ASCII කියන්නේ American Standard Code for Information Interchange. ASCII කේත ක්‍රමය අපි භාවිතා කරන්නේ පරිගණකයට ඇතුළත් කරනු ලබන අක්ෂර ද්විමය බවට පරිවර්තනය කිරීමට. මෙහිදී A කියන අක්ෂරයට අදාළව ද්විමය 0.1 දෙකේ පාදයට කියන අගය ලැබෙනවා. එය දශමයේ සංඛ්‍යාත්මකව ගත්තොත් ඒ කියන අගයට අදාළ ASCII දශමය අගය වෙන්නේ 65. ASCII කේත ක්‍රමයේදී අපි භාවිතා කරන්නේ බිටු 8ක්. ඒ වගේම බිටු 7 භාවිතා කරන අවස්ථාත් තියෙනවා. මේක තමයි අපි භාවිතා කරන ස්ටෑන්ඩඩ් ෆෝමැට් එක. එතකොට සිම්පල් A කියන අගයට අදාළව ASCII අගය වන්නේ 0.1.0.0.1. ඊට අදාළ දශමය අගය වෙන්නේ 97. එවිට පරිගණකයට අපි වාක්‍යයක් ඇතුළත් කරනකොට ඇපල් කියන වාක්‍යය ඕගොල්ලෝ යොත්‍රපූර්ව භාවිතා කරලා ටයිප් කරොත් A කියන අකුරට, P කියන අකුරට, L කියන අකුරට වගේම E කියන අකුරට අදාළවත් මේ ASCII කේත ක්‍රමය භාවිතා කරලා ද්විමය බවට පරිවර්තනය කරගත්තු අගයන් වලට අදාළව පරිගණක මධ්‍ය සැකසුම් ඒකකයේ තුල 1 සහ 0 රටාවන් ඇඳෙනවා. ඒ රටාවන් වලට අනුව අපගේ පරිගණකයේ තුල අපේ යතුරුපූර්වයෙන් ඇතුළත් කරපු ඇපල් කියන වචනය අපිට නිරූපණය කරනවා. ඉතින් මේ ASCII කේත ක්‍රමය වගේම තව BCD කේත ක්‍රමය, EBCDIC කේත ක්‍රමය වගේ විවිධ කේත ක්‍රම තියෙනවා. ඒ වගේම ASCII කේත ක්‍රමය තුල අනුලක්ෂණ 128ක් පමණ අඩංගු වෙනවා. මෙම අනුලක්ෂණ 128 භාවිතා කරලා ඉංග්‍රීසි අක්ෂර පෙන්눔 කරන්න පුළුවන් වුණත් ජපන් හෝඩියට අනුව, චීන හෝඩියට අනුව විශාල අක්ෂර ප්‍රමාණයක් තියෙන නිසා ඒ අක්ෂර නිරූපණය කරන්න අමාරුයි. ඒ නිසා අද වන විට Unicode කියන කේත ක්‍රමය භාවිතයට ඇවිල්ලා තියෙනවා. So in the ASCII coding system you have only 128 characters. In English alphabetical letters we can use that ASCII coding method. But when we go to the Japanese letters or Chinese letters, there are lot of letters in those letters. So the storage for those letters is not sufficient. So in nowadays we use Unicode coding system to represent those text. දැන් අපි බලමු පරිගණකය තුල රූප නිරූපණය කරන්නේ කොහොමද කියලා. Let's see how to represent images in computer. රූප නිරූපණය කරනකොට පරිගණකය තුල භාවිතා කරනවා පික්සල කියන කුඩා තිත්. අපි ග්‍රැෆික් නිර්මාණ සිද්ධ කරනකොට මෙම පික්සල මගින් තමයි රූපයක් පෙන්눔 කරන්නේ. රූපයක් කුඩා පික්සල වලට වෙන් කරලා අපිට පරිගණක තීරය මත පෙන්눔 කරන්න පුළුවන්. මේ පික්සලද 1 සහ 0 රටාවන්ට අනුකූලව තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. So when we represent an image in computer we use a tiny dot called pixel. මෙම පික්සල ප්‍රමාණය විභේදනයේ ප්‍රමාණය වැඩි වෙන විට එම රූපයට අදාළව ගුණාත්මක බව වැඩි වෙනවා. ඒ වගේම විභේදනය වැඩි වෙනකොට රූපයට යන
ඉඩ ප්‍රමාණය පරිගණකයේ රූපය තැන්පත් කරන්න යන ඉඩ ප්‍රමාණයත් වැඩි වෙනවා. So when the number of pixel increases, the resolution and the quality of the picture will be increased, and also the storage to store that image, that will be also increased when the number of pixels increased. දැන් අපි බලමු කුඩා රූපයක් පික්සල ආකාරයට පෙන්වන විදිහ. 20 වැඩි කිරීම 20 පික්සල ප්‍රමාණයට තියෙන රූපයක්. ඔයාලට පේනව නේද දුවේ පුතේ? කොටු කොටු ආකාරයට තමයි රූපය පෙනෙන්නේ. පික්සල ප්‍රමාණය අඩු නිසා. 40 වැඩි කිරීම 40 දී චූටි කොටු ආකාරයට තියෙනවා. ඊට වඩා කලින් රූපයට වඩා චුට්ටක් පැහැදිලි. අන්තිම රූපය 200 වැඩි කිරීම 200 පික්සල් ප්‍රමාණය. එවිට රූපය ඉතාමත් පැහැදිලි. ඒක තමයි මම ඉස්සෙල්ලා පැහැදිලි කරේ. පික්සල ප්‍රමාණය වැඩි වෙනකොට රූපයේ පවතින ගුණාත්මක භාවය වැඩි වෙනවා. ඒ වගේම අපිට පැහැදිලි රූපයක් දැක ගන්න පුළුවන්. විභේදනය ඉහළ යන විට රූපයේ ගුණාත්මක භාවය ඉහළ යනවා. So you can see when the number of pixels increases, you can get a good quality image. දැන් අපි බලමු පරිගණකය තුල ශබ්ද නිරූපණය කරන්නේ කොහොමද කියලා. Let's see how audio is represented in computer. අපි පරිගණකය තුලට ශබ්දයක් කොහොමද ඇතුළත් කරන්නේ? අපිට මයික්‍රොෆෝනය භාවිතා කරලා පරිගණකයට ශබ්දයක් ඇතුළත් කරන්න පුළුවන්. We can input audio to the computer by using microphone. So when you input audio as input to the computer, it will see like this as analog signal. අපි පරිගණකයේ තුලට ශබ්දයක් ඇතුළත් කරනකොට මයික්‍රොෆෝනය හරහා එය ශබ්දයක් ආකාරයට මයික්‍රොෆෝනය හරහා යන්නේ ඇනලොග් සිග්නල් එකක් විදිහට. නමුත් පරිගණකයට එය ඒ ආකාරයටම තේරුම් ගන්න බෑ. පරිගණකය තුලින් එය මේ ආකාරයේ එක බිඳුව ආකාරයට හරව ගන්නවා. මේ වගේ රටාවකට අපි කියනවා ඩිජිටල් සිග්නල් එකක් කියලා. එතකොට මේ ආකාරයට පවතින අපේ හඬට අදාළව තියෙන සිග්නල් එක සංඥාව ටයිම් එකත් එක්ක මේ වැලියු එකට අදාළව වැලියුස් අරගෙන අගයන් අරගෙන ඊට අදාළ ද්විමය අගයන් ලබා ගන්නවා. මෙහි කාලය x අක්ෂයේ අදාළ අගය y අක්ෂයේ දක්වලා තියෙනවා. කාලය 1 දී අගය 8යි. එවිට කාලය 1 දී අගය 8 කියන එක බයිනරි අගයන් තුලින් 1.0.0 කියන අගයෙන් පෙන්눔 කරන්න පුළුවන්. ඒ වගේම කාලය 2 දී අගය පවතින්නේ 3යි. 3 කියන අගය අපිට 0.1 ආකාරයට නිරූපණය කරන්න පුළුවන්. මේ ආකාරයට අපි හඬ ආකාරයට පරිගණකයට ඇතුළත් කරන ලද ආදානයක් පරිගණකයේ විසින් සංඛ්‍යාංක සංඥාවක් බවට පරිවර්තනය කරලා තමයි අවබෝධ කරගන්නේ. So you can see when we input sound to the computer, it will identify by the computer as digital signal. ඉතින් අපි අද කතා කරේ පරිගණකය තුලින් ලොව දකිමු. ඒ කියන්නේ පරිගණකය තුලින් කොහොමද අපි ඇතුළත් කරන දත්ත සහ උපදෙස් පරිගණකයේ පරිවර්තනය කරලා කොහොමද අපිට නැවතත් ප්‍රතිදානයක් විදියට ලබා දෙන්නේ කියලා. පරිගණකයේ මධ්‍ය සැකසුම් ඒකකයේ තුල සිද්ධ වෙන කාර්ය මොකද්ද? ඇයි අපි මෙච්චර දවසක් සංඛ්‍යා පද්ධති කියන පාඩම ඉගෙන ගත්තේ කියලා තමයි අපි අද කතා කරේ. සංඛ්‍යා පද්ධති පාඩමේ පරිගණකයේ තුල සංඛ්‍යා පරිවර්තනය කරන්න අවශ්‍ය වෙන්නේ ඇයි කියන කාරණයයි අපි අදත් ඉගෙන ගත්තේ. ඒ අතරේ මූලිකම කාරණය තමයි පරිගණකයේ තුල සංඛ්‍යා නිරූපණය කරන්නේ 1 සහ 0 කියන විදිහට. Inside the computer we represent everything as the sequence of ones and zeros. ඉතින් දුවේ පුතේ අද අපි කතා කළේ කොහොමද අපි ඇතුළත් කරන දත්ත සහ උපදෙස් පරිගණකයේ තුල නිරූපණය කරන්න කියලා. ඇයි අපි පරිගණකයේ තුල සංඛ්‍යා පද්ධති පරිවර්තන කරන ආකාරයන් පිළිබඳව ඉගෙන ගත්තේ කියලා.
රූප, අක්ෂර, සංඛ්‍යා, ශබ්ද කොහොමද පරිගණකය තුල එක බිඳුව රටාවන් ආකාරයට නිරූපණය කරන්න කියලා ඔයාලා ඉගෙන ගත්තා. ඒ වගේම මේ වාගේ වැඩසටහන් දුවල පුතාලට YouTube channel NIE නාලිකාව ඔස්සේ තව තවත් නරඹන්න පුළුවන්. ඒ අධ්‍යාපන වැඩසටහන් නරඹලා ඔයාලගේ දැනුම තවත් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් නැවතත් තවත් මේ වගේ වැඩසටහනකින් පාඩම් මාලාවකින් හමු වෙමු. ඔබ සැමට ආයුබෝවන්.